කඩේ අඩුවට බුරියානියක් කන්න පුළුවන් මිනුවන්ගොඩ තියෙන එකම තැන තමයි මේක. ඉතින් අපි කඩේ කරන මුළු ගමටම කන්න දෙන මේ අයියාගෙන් අහමු විස්තර ටික කොහොමද ගණන් කොහොමද මොනවද තියෙන්නේ කියලා. අපේ බිරියානි එක තියෙන්නේ බුරියානි එකේ මේක සාමාන්‍යයෙන් තුන්වෙනි කොට මේක ෂෙයා කරගන්න පුළුවන්. මේක එනවා චිකන් leg එකක් එනවා. එතකොට ග්‍රේවි එක එනවා. ඊපස්සේ කට්ලට් එකක් එනවා. ඒක එනවා. මේක ක්ලේ පොට් එකේ තමයි මේ ක්ලේ පොට් එකේ දෙන්නේ නේ. එතකොට මේ බුරියානි එකේ ගාන කීයද? බුරියානි ගාන 1200යි. 1200. ඒක කී දෙනෙකුට වගේ කන්න පුළුවන්ද? ඒක ෂෙයා කරගන්න පුළුවන් තුන්වෙනි කොට වගේ දෙනෙකුට ෂෙයා කරලා කන්න පුළුවන් නේද? ඒකට හම්බෙනවා මේ බිත්තර දෙකකුයි කට්ලට් දෙකකුයි චිකන් කාලකුයි නේද? ඔව් චිකන් කාලයි බිත්තර දෙකයි කට්ලට් දෙකයි. ඔව් මිචි සම්බල් එක චිකන් ග්‍රේවි. ආයි. දැන් මේ කාට හරි මේ අවට ඉන්නවා නම් එන්න ඕන විදිය කියන්නේ නැත්නම් වාගේ කන්ටැක්ට් කරලා ඔයාලට ඩිලිවර් කරනවාද ඕඩර් එකක් වෙලාසරින් කියලා ගන්න පුළුවන් ඒ විස්තර ටිකක් කියන්න. කලින් දේ 10 11 අතර ඕඩර් කළොත් එහෙම අපිට ෂෙයා කරගන්න පුළුවන්. වෙනද තියෙන්නේ කට්නායකේ මිනෝගොඩ එයාපෝට් පාරේ ඩොමිනෝස් එකට මෙහා පැත්තට තමයි තියෙන්නේ. හරි. එහෙනම් මොනවද අයියර තාම මොන හරි කියන්න තියනවද? මෙතන ඉතින් එන්න කියලා තව මොන හරි මේ තියනවද වාගේ බයිට්ස් හරි මොන ඒවා වගේ බයිට්ස් අයිටම්ස් කියනවා පොප් චිකන් එතකොට වඩේ කට්ලට්ස් කඩල ඒ වගේ අයිටම්ස් ටිකක් තියෙනවා මේ බජට් අයිටම්ස් ටික.